දුන්නේ හීන කැන්දු නීල වර්ණේ නේත්‍රා මනරම්. රෑ කාලේ සේත රැන්දු. අද මට ෆ්‍රී දවසක්. උදේ සෙමන් එක ඉවර වෙලා හවස මට ක්ලාස් තිබුණ නෑ. ඉතින් මං හිතුවා පොඩ්ඩක් ඇවිදලා කරලා කාලා බීලා එනවා කියලා මගේ ස්ට්‍රෙස් එකත් නැති වෙලා යන්න. ඉතින් දැන් මෙහෙම ඇවිදන් ගියාට මං කල්පනා කර කර යන්නේ මං කොහෙටද යන්නේ කියලා. හිත හිත යනවා. ෆයිනලි මට තැනක් මතක් වුණා. මං හිතුවා නුගේගොඩ පැත්තේ පොඩ්ඩක් වටයක් දානවා කියලා. ඉතින් පික්මි එකක් දාගත්තා. දාගෙන නුගේගොඩ TFS එකට ගියා. පොඩි කාලයක ඉඳන් පොඩි උවමනාවක් තිබ්බා අර කොරියන් ඇඳුම් දාලා තියෙනවනේ TFS එකේ. පොඩ්ඩක් ඒ සෙක්ෂන් එකට ගිහින් බලන්න ඕනේ කියලා. ඉතින් හෙව්ව හෙව්වා සෙට් වෙන ඇඳුමක් තිබුණේ නෑ. මම පොඩ්ඩක් පඩි පෙළ නැගගෙන උඩට යනකන් පොඩි කතාවක් කියන්නම්කෝ. මම කාලයක ඉඳන් ආසාවෙන් හිටියා මම යන එන තැන් මේ විදිහට වීඩියෝ කරලා පොඩි ව්ලොග් එකක් විදිහට මගේ YouTube channel එකේ දානවා කියලා. වෙන මොකකටවත් නෙමෙයි, මට කවදා හරි දවසක ඒවා මෙමරි එකක්. මොකද මං ගාව තියෙන දේවල් වීඩියෝස් ෆොටෝස් ඒවා මගේ ෆෝන් එකෙන් හරියට නැති වෙනවා. ඒ කියන්නේ මට ඒවා වෙනම සේව් කරගන්න එහෙම කියලා මේකක් නැහැ. ඉතින් මං හිතුවා මම කරන වැඩ ටික මෙහෙම YouTube දැම්මොත් එහෙම මට දවසක එතකොට බලන්න පුළුවන්නේ මං මේ මෙහෙම ගියා මෙහෙම ගියා එහෙම කියලා. හරිම මහන්සියි දැන් නම් ඇඳුම් හොයලා කොහොම හරි අන්තිමට ෆිට් ඔන් කරගන්න ඇඳුම් ටිකක් සිලෙක්ට් කරගත්තා. අපි බලමු මේ ටික ෆිට් ඔන් කරලා කොහොමද තියෙයිද කියලා. සාමාන්‍යයෙන් මට මේ ඇඳුම් ගන්න යනවා කිය, ඒ කියන්නේ ඇඳුම් තෝරනවා කියන්නේ ඒක නිකන් හරි අමාරු වැඩක්. 10 පාරක් විතර ඇඳ ඇඳ බලන්න ඕනේ. අන්තිමට ඒක බිල් කරන්න වෙන වෙන්න තියලත් මං ගිහින් ආයෙ ෆිට් ඔන් කරලා බලනවා හොඳයි නේද කියලා. මොකද මට ආයෙ චේන්ජ් කරගන්න එන්නත් කම්මැලි. ඉතින් මේ විදිහට ෆිට් ඔන් රූම් එක ඇතුලේ පොඩි කෝලම් ටිකක් දාලා වීඩියෝස් කර කර හිටියා. අද එච්චර සෙනඟ හිටියෙත් නෑ හැබැයි TFS එකේ. මං මේ ඉරිදා ගියේ. කේශ සේනා මවනා සිතුවම්. අම්මෝ හරිම බඩගිනි අතන ඇඳුම් තෝර තෝර ඉඳලා ඒක නිසා මං ආවා මේක නම් කාලයක් තිස්සේ මගේ බකට් ලිස්ට් එකේ තිබ්බ ලස්සන හොටෙල් එකක්. ඉතින් ගියාට මම බලාපොරොත්තු වුණු රෙස්ටොරන්ට් එක එදා වහලා තිබ්බේ. පබ් එක විතරයි එතන ඇරලා තියෙනවයි කියලා කිව්වේ. ඉතින් මං ආවා ඒකෙම. ඒ කියන්නේ මොනාච් එක ඇතුළෙම තියෙනවා තව කැෆේ එකක් එහා පැත්තේ. මං ඒකට ආවා පොඩ්ඩක්. එහෙනම් අදට මගේ ව්ලොග් එක මෙතනින් ඉවරයි. මේකේ මං අර නොගියපු රෙස්ටොරන්ට් එකට ගිහිල්ලා ආයෙමත් ව්ලොග් එකක් අරගෙන එනකන් පරිස්සමෙන් ඉන්න. බයි බයි..